අපි මේ හැදුවා මේ රුලන් වලින් කෑමක්. අපි මේ රුලන් වලින් කෑම එකේ මේ පළවෙනි කොටස තමයි මේක. ගිය සතියේ අපි දෙවෙනි කොටස දැම්මා, පොඩි වැරදීමක් කළා. ඉතින් මේ අපි මේ එනසාල් ඇට ටිකක් තමයි මේ වංගෙඩි එක දාලා කුඩු කරගන්නේ. එනසාල් කැමති නම් කරාබුන ටි දාන්න පුළුවන්. නැත්නම් කුරුතු පොඩ්ඩක් දාන්න පුළුවන්. මොකද රස වෙනස් වෙන්න තමයි මේකේ සුවඳ වෙනවා ගොඩක්. මේ තියන්නේ මේ අපේ රුලන් ටික අපි අරගෙන ටිකක් බෑද ගන්නවා. ටිකක් සාමාන්‍ය රන්වන් පැහැට යනකම්. එතකොට පොඩි වෙනස් කියන්නේ සාමාන්‍ය රසයට වැඩිය ටිකක් අර ඒ බැදුනහම මේ කර වෙන ගතියත් එක්ක පොඩි රසයක් වෙනස් වෙනවා ගොඩක් රසය. ඉතින් ඒකින් තමයි මේක වැදගන්නේ. අපි විශේෂයෙන් කියනවා, අපි මුලින්ම දැම්ම කියනවා වගේ අපි මේක ඉතින් සාමාන්‍ය ලංකාවේ ඉන්න පුද්ගලයෝ අය නම් දන්නවා මේක හදන විදිය. ඉතින් ගොඩක් අය ගෙවල් වල හදනවා මං හිතන්නේ. අපි මේ කියලා දෙන්නේ විශේෂයෙන් පිටරට ඉන්න අපේ ඉන්න යහළු එළියන් තමයි මේක අපි කියලා දෙන්නේ. ඉතින් හදලා බලන්න. රුලන් වලින් මේකත් තවත් එක කෑමක්, එක වර්ගයක්. මේක සාමාන්‍ය රුලන් බත් කන විදිහට කනවා සමහර අය. නිකන් මේක තැම්බෙන්න තියලා නිකන් කුස්කුස් කන විදිහටත් කනවා. එක එක වර්ගවල ගොඩක් වලට කේක් එහෙම හදන්න භාවිතා කරනවා. ඉතින් ඒකම අපි අර මේ බේකින් පේපරයක් එකට අපි බටර් ටිකක් ගන්නවා. මේ එතකොට ඇලෙන්නේ නැහැ. එතකොට හරියට ඇලෙන්නේ නැතිනම් මේක ඉතින් සාමාන්‍ය දෙයක්. නැත්නම් මේක නිකම්ම කොලේ මේ ගත්තත් ගන්නවා සමහර අය. ඉතින් මේක ගොඩක් හොඳයි මම හිතන්නේ බටර් ටිකක් ගා ගන්න එක නම්. ඉතින් සාමාන්‍ය බේකන් පේපරයක් ඒකේ බටර් ටික හොඳට ගා ගත්තාම වැඩේ ලේසි. ඇලෙන්නේ නැහැ. ඕන තරම් තියාගන්න පුළුවන්. ඒකයි මේකේ වෙනස. ඉතින් අපි මේ පොල් මේ වියලි අර සාමාන්‍යයෙන් රටවල තියෙන අපි ගාගත්ත පොල් ගන්න පොල් අලුත් ෆ්‍රෙෂ් එක නෙමෙයි. ඉතින් අපි මේ වියලි පොල් එකක් කරනවා යනදී ඩෙසිකේටඩ් කොකොනට් කියන එක. ඉතින් ඒකට ඒක සාමාන්‍ය විදිහට හදාගන්න පුළුවන්. ලුණු ටිකක් දාගන්න පොඩ්ඩක් රස එතකොට වෙනස් වෙනවා. ඒකම මේ දාගන්නවා කිව්වා වගේ අර කුරුදු කුඩු ටිකක්. ඒ වගේ මේ කරාබුන කුඩු පොඩ්ඩක් දාගන්නවා. මොකද මේකේ අර පොඩි පැන් රස ගතියට වැඩිය පොඩි වෙනත් රසයක් ගන්න තමයි මේකේ බලාපොරොත්තු. ඉතින් මේ නටව ගත්ත උණු වතුර ඒකත් සාමාන්‍යයෙන් ප්‍රමාණයක් දාගෙන බලන්න කලවම් කරලා හොඳට පොල් ටික පෙඟිලා තියෙනවද කියලා. එහෙම නැත්නම් තව පොඩ්ඩක් දාන්න. මොකද මේ පොල් ටික අමු පොල් එකක් වගේ ගන්නකොට තමයි ඒකේ අර මේ රුලන් එකට ඇලෙන්නේ එක පැත්තකින්. එතකොට පොල් එක නිකන් අමු ප්‍රෙෂ් ගතිය එන්න තමයි ඒකේ සාමාන්‍ය පොල් එකක් වගේ ගොඩක් අමුතු රසයක් එනවා. සාමාන්‍ය මේක ඊළඟට අපි ටිකක් අරගත් එක මික්ස් කරාම වෙනත්ම රසයක් සාමාන්‍ය අපි සාමාන්‍ය කන විදිහටම එනවා. ඉතින් අපි මේකෙන් ගොඩක් අයට සම්බෝල හදන්නේ හැම එකක්ම කරන්නේ මේ විදිහට තමයි මේ පොල් එක අරගෙන. ඉතින් ගොඩක්ම වෙනසක් නැහැ. අපි කබලේ බැදගත්ත රුලන් ටික මේකටම මික්ස් එකතු කරගන්නවා. ඉතින් බැදලා තියෙන්නේ. ගානට රස පොඩ්ඩක් බලන්න ඕන. ටිකක් කලම් බදිනකොට තේරෙනවා පොඩ්ඩක් අර තද ගතියක් තියෙන සහ අර මේ කනකොට රසය තියෙනවා. රසයක් එනවා මේ බැදිලා වගේ රසයක්. ඉතින් මේ දෙක හොඳට එකතු කරගෙන කලවම් කරගන්නවා. කලවම් කරගන්න ගමන් බලන්න ඉතින් හොඳට පොල් සහ වතුර සාමාන්‍ය ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා කියලා. එහෙම නැත්නම් ඉතින් තව වතුර පොඩ්ඩක් එකතු කරගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ටිකක් මේ අර ගොඩාක් දියර ගතියට එන්නේ නැති වෙන්න. ඒ වුණාට සාමාන්‍යයෙන් පොල් ටික රුලන් ටිකට ඇලෙන ගානට නිකන් එකතු වෙන ගානට
ගන්න විදියට ගාඩ් හදාගන්න එක තමයි ඇතරම මෙතනින් කරන්නේ. ඉතින් අර පුළුවන් තරම් දැන් මම ගෑරුප්ප පාවිච්චි කරලා ඉතින් ගෑරුප්ප බලන්න නැත්නම් හැන්දෙන් පුළුවන් අතින් පුළුවන්. ඉතින් තවත් අපිත් එක්ක බලන්න, අපිත් එක්ක වීඩියෝ වලට ඉන්න. අපි තව දේවල් අලුත් රෙසිපි හැමදාම කියලා දෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ජය වේවා.